මේ වීඩියෝ එකෙන් අද කතා කරන්නේ ඉම්පෝර්ටන්ට් ලෙසන් එකක්. ඒ තමයි forex trade කරන හැටි, විශේෂයෙන් forex stocks trade කරන අයට ඊට අමතරව binance trade කරන අයටත් මේක අදාළයි. එතකොට නැත්නම් cryptocurrency trade කරන අයටත් මේක අදාළයි. index trade කරන අයටත් මේක අදාළයි. හරිද? මේ කතා කරන්නේ fundamental news කියන එක. අපිට ඕන වෙන fundamental news. ඒතර ඔයගොල්ලෝ දන්නවා මම සාමාන්‍යයෙන් news trade කරන කෙනෙක් නෙමෙයි, news trader කෙනෙක් නෙමෙයි. මම සාමාන්‍ය කරන්නේ ටෙක්නිකල් ඇනලයිසිස්. එහෙම නැත්නම් අපි කියන ඉන්ස්ටිටියුෂනල් ට්‍රේඩින් ආශ්‍රයෙන් නැත්නම් ස්මාර්ට් මනි කන්සෙප්ට් එක ආශ්‍රයෙන් තමයි ට්‍රේඩ් කරගෙන යන්නේ. ඒතර අපිට ඒකෙදි ෆන්ඩමෙන්ටල් නිවුස් කියන එක ගොඩක් ලොකුවට වැදගත් වෙන්නේ නැහැ. මොකද අපි ෆන්ඩමෙන්ටලි ඩිරෙක්ෂන් එකක් ගෙස් කරන්න යන්නේ නැහැ. ඇනලයිස් කරන්න යන්නේ නැහැ. මම පෞද්ගලිකව එහෙම කරන්න යන්නේ නැහැ. හරිද? නමුත් අපි සමහර අවස්ථා තියෙනවා විශේෂ ෆන්ඩමෙන්ටල් නිවුස් කියන තැන් වෙලාවල් වලට ට්‍රේඩ් නොකර ඉන්න අවස්ථා තියෙනවා. ඒ හැමදේම හැබැයි රඳාපවතිනවා ට්‍රේඩ් කරන ටයිම් ෆ්‍රේම් එක මත. ඒ කියන්නේ ඔයා ඩේ ට්‍රේඩර් කෙනෙක්ද? එහෙම නැත්නම් ඔයා ස්විං ට්‍රේඩර් කෙනෙක්ද? ස්කැල්පර් කෙනෙක්ද කියන එක මත හැමදේම රඳාපවතිනවා. මම සරලව මෙහෙම කිව්වොත් ඔයගොල්ලෝ ඩේ ට්‍රේඩින් කරනවා නම් ඔයගොල්ලෝ ඩේ ට්‍රේඩ් කරන කෙනෙක් විදිහට ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් හැම වෙලේම හැමදාම ඔයගොල්ලෝ ඉන්නේ 15 මිනිත් වගේ lower time frame වල. එතනින් පල්ලෙහා තියෙන time frame වල නේද? උඩරිම 30 minute ඉදී. 30 minute, 15 minute, 5 minute, 1 minute වගේ පොඩි time frame වල ඉන්නයි. ඒතර ඒගොල්ලන්ට මේ news trading නැත්නම් මේ මොනවාද fundamental news කියන ගොඩක් වැදගත්. ඒතර ඒගොල්ලෝ news එක trade නොකරට ඒගොල්ලන්ගේ analysis එකට සමහරලාට මේ fundamental news වලින් බලපෑමක් වෙන්න පුළුවන්. හොඳ පැත්තට වගේම නරක පැත්තටත්. ඒතර ඔයා හිතන ස්විං ට්‍රේඩර් කෙනෙක් කියලා. ඒතර ස්විං ට්‍රේඩර් කෙනෙක් නම් ගොඩක් වෙලාවට ටිකක් ලොකු ටයිම් ෆ්‍රේම් වල ඉන්නේ. ඒ කියන්නේ ඩේලි chart එකේ වෙන්න පුළුවන්, 8 hour වෙන්න පුළුවන්, 4 hour වගේ ලොකු ටයිම් ෆ්‍රේම් වල ඉන්න අය. ඒතර ඒගොල්ලන්ට ගොඩක් වෙලාවට ඔය නිවුස් ට්‍රේඩින් නැත්නම් අපි කතා කරන්න හදන නිවුස් වල ලොකු බලපෑමක් ඉෆෙක්ට් එකක් ඒගොල්ලන්ට දැනෙන්නේ නැහැ. හරිද? ඒතර ස්විං ට්‍රේඩර්ස්ලා ඉන්නවා. එතකොට එහෙම කට්ටිය ඉන්නේ. ඊට අමතරව ස්කැල්පර්ස්ලා ඉන්නවා. ඒතර ස්කැල්පර්ස්ලා කියලා කියන්නේ ගොඩක් වෙලාවට නිවුස් වලින් ගොඩක් ඉෆෙක්ට් එකක් ගන්න බලාපොරොත්තුෙන් ඉන්න අය. එතකොට ට්‍රේඩ් කරන්න තමන් ඉන්න කැටගරි එක මොකක්ද කියලා මුලින් අයිඩෙන්ටිෆයි කරගන්න. හරිද? තමන් ඉන්නේ මොන කැටගරි එකේ ඉන්නද ඔයා ට්‍රේඩ් කරන කෙනෙක්ද? ඒතර මම ප්‍රොෆෙෂනලි අරගෙන බලුවොත් සාමාන්‍යයෙන් මම ඩේ ට්‍රේඩින් කරන්න. එතකොට 15 මිනිත් වගේ එතනින් පල්ලෙහා තියෙන ලෝ ටයිම් ෆ්‍රේම් වල තමයි විශේෂයෙන්ම ට්‍රේඩ් කරගෙන යන්නේ. ඒතර මම ටෙක්නිකල් ඇනලයිසින් කරන්නේ. එතකොට මම ෆන්ඩමෙන්ටල් කරන්නේ නැහැ. මම ෆන්ඩමෙන්ටල් කරන්නේ නැති නිසා මම නිවුස් වලින් ඩිරෙක්ෂන් එක හොයන්න යන්නේ නැහැ. හරිද? නිවුස් එකකින් මට ඩිරෙක්ෂන් එක වැඩක් නැහැ. මම නිවුස් එකක් බලන්නේ නිවුස් එක තියෙන ටයිම් එක අයිඩෙන්ටිෆයි කරගන්නේ මට මොකටද? ඒ මගේ ටෙක්නිකල් ඇනලයිස් එකට මොකක් හරි ඉෆෙක්ට් එකක් වෙන්න පුළුවන් නිසා. හරිද? ඒක මුලින් තේරුම් ගන්න. එතකොට ඔයගොල්ලෝ බලුවොත් මුලින්ම මේ forex වලට බලපාන නැත්නම් stocks වලට බලපාන නැත්නම් අපි පොදුවේ කිව්වොත් trading වලට බලපාන news අපි බලන තැන් තියෙනවා. පොදුවේ ඔයගොල්ලෝ දන්නව අහලා ඇති නිවුස් බලන්න අපි පාවිච්චි කරනවා හොඳම වෙබ්සයිට්ස් කීපයක් තියෙනවා. ඒතකොට හොඳම වෙබ්සයිට් එක තමයි investing.com. ඔයගලන්ට පුළුවන් Google එකේ ගිහිල්ලා search කරන්න investing.com කියලා. එතකොට හම්බ වෙන පළවෙනි එකෙන් ඔයගලන්ට ඒ site එකට ගිහිල්ලා බලන්න පුළුවන්. හරිද? ඒතර investing.com කියන එක අපි සරලව නිකන් ගිහිල්ලා බලමු. එතකොට මම මේකේ investing.com search කරන්න. එතකොට අපිට බලන්න පුළුවන් මම කලින් සර්ච් කරපු එකක් තියෙන නිසා මට උඩින්ම හම්බ වෙනවා රිසල්ට් එක. එතකොට ඒකේ කෙලින්ම ඕනනම් ඉකොනොමික් කැලෙන්ඩර් කියන එකට යන්න පුළුවන්. මම එහෙම නැතුව පොදු වෙබ්සයිට් එකට යන්නම්. ඒතර මේ විදිහට තියෙනවා. ආට පුළුවන් ඒකේ ටූල්ස් යටතේ ඉකොනොමික් කැලෙන්ඩර් එකට යන්න. එතකොට ඉකොනොමික් කැලෙන්ඩර් එක මේක ටිකක් බලනකොට මේක ටිකක් සංකීර්ණ. හොඳට එක්ස්ප්ලেইন කරපු නිවුස් තමයි තියෙන්නේ. එතකොට ෆන්ඩමෙන්ටල් ට්‍රේඩ් කරන අයට මෙන්න මේ investing.com කියන එක ගොඩක් වැදගත් වෙන වෙබ්සයිට් එකක් වෙනවා. අපිට මේකේ ලොකු වැදගත්කමක් නැහැ. මොකද මම ටෙක්නිකල් විතරක් බලන නිසා. ඒතර මේකේ වැදගත්ම දේ තමයි ඔයා ලංකාවේ ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන් ටයිම් ෆ්‍රේම් එක මෙතන හදාගන්න ඕනේ. ලංකාවේ ටයිම් එක නැත්තම් මේ තියෙන ටයිම් එකත් එක්ක කන්ෆියුස් වෙනවා. ලංකාවේ ටයිම් එක කියලා කියන්නේ GMT 5:30 කියන එක. ඔයාට පේනවා කොළඹ කියලා වෙනම තියෙනවා. ඒ නිසා ඒකට චේන්ජ් කරගත්තාම ඔයාට මෙතනින් පේන හැම එකක්ම ලංකාවේ වෙලාවට අනුරූපව. ඔයාට ඒකේ වැදගත්ම දේ තමයි අර නිවුස් එක හම්බෙන කරන්සි පෙයා එක හම්බ වෙනවානේ. ඒතර නිවුස් එක හම්බෙන කරන්සි පෙයා එක දැන් ඔයාලට පේනවා මේ වෙලාවේ NSD නේද? නිව්සීලන්ත ඩොලර්ස් වලට තියෙනවා US ඩොලර්ස් වලට ඊට පස්සේ AUD ඔසී ඩොලර්ස් වලට ඊට පස්සේ GBP වලට ආදී වශයෙන් නිවුස් එන්න තියෙනවා. ඒතර ඔයාලට පේනවද දැන් ක්‍රිප්ටෝ කරන්සි වගේ ට්‍රේඩ් කරන කෙනෙක් අරගෙන බලුවොත් ඔයා මේන්ලි තේරුම් ගන්න එයා
ක්‍රිප්ටෝකරන්සි වැටෙන්නේ. එතකොට USD එක්ක. එතකොට mainly ඔයාට USD news වල effect එකක් අනිවාර්යෙන් තියෙනවා. දැන් අපි නිවුස් ට්‍රේඩ් කරන්නේ නැති නිසා අපි මෙතනින් සිලෙක්ට් කරන්නේ. මම ටෙක්නිකල් විතරක් බලන නිසා අතර මම මෙතනින් සිලෙක්ට් කරන්නේ mainly මේ පාඩ පේනවද මෙතන ස්ටාර් මාක්ස් දාලා තියෙනවා. අපි මේවට කියනවා බුල්ස් කියලා. එතකොට මේ දැන් යන NSD NZD කියන නිවුස් එකේ ඔයාලට පේනවද ඉස්සරහින් තියෙන්නේ බුල්ස් දෙක. ඒතර වෙනවා මෙන්න මෙතන මේ අද එන්න තියෙන නිවුස් එකක් තියෙනවා විනාඩි 11කින් එන්න තියෙනවා කියලා තියෙනවා නිවුස් එකක්. ඒ නිවුස් එකට තියෙනවා බුල්ස් තුනක්. 3 බුල් කියලා කියනවා. අන්නේ 3 බුල් නිවුස් වලදී තමයි අපි සාමාන්‍යයෙන් ට්‍රේඩ් කරන එක පොඩ්ඩක් ලෝවර් ටයිම් ෆ්‍රේම් වල ට්‍රේඩ් කරන එක පොඩ්ඩක් නතර කරන්න. ඒ කියන්නේ 1 මිනිත් වගේ ට්‍රේඩ් කරනවා නම් 3 මිනිත් 4 මිනිත් 5 මිනිත් වගේ පොඩි ටයිම් ෆ්‍රේම් වල ට්‍රේඩ් කරන කෙනෙක් ඉන්නවා නම් ටිකක් එයාට ඇනලයිස් එකේදී රිස්ක් එකක් තියෙන්න පුළුවන්. ඒ නිසා ඒ වගේ වෙලාවල් අපි පොඩ්ඩක් මගහැරලා ට්‍රේඩ් කරනවා. හැබැයි ස්විං ට්‍රේඩර් කෙනෙක් නම් අර මම කලින් කියපු විදිහට ඔයාට ඒතර මේ නිවුස් එක අදාළ වෙන්නේ නෑ. මොකද ඔයා බලන්නේ ෆෝවර්ඩ් chart එක. ඒතර මේකේ ලොකු මූවමන්ට් හම්බ වෙන්නේ ඔයා ලොකු මූවමන්ට්ස් හම්බ වෙන්නේ ඔයාට බැලුවොත් ඩේ ට්‍රේඩින් කරන කෙනෙක්ට. ඊළඟට ඒතර මේකේ investing.com එක හොඳයි. ඊට අමතරව ඔයගලන්ට පුළුවන් Forex Factory කියන වෙබ්සයිට් එකේනොත් නිවුස් බලන්න. ඒතර මම මේක නම් දාගෙන තියෙනවා. මොකද මම වැඩිපුර Forex වල නිවුස් බලන්නේ Forex Factory වලින්. එතකොට ඒකට ගියාම ඔයගලන්ට මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් තියෙන්නේ. ඒකේ පල්ලෙහා තියෙනවා today කියලා ඔප්ෂන් එකක්. කැලෙන්ඩර් කියන එකට ගිහිල්ලා today වලට යන්න. එතකොට ඔයාලට අද දවසේ තියෙන නිවුස් බලා ගන්න පුළුවන්. ඒතර අද දවසේ නිවුස් ඔයාලට පේනවා මෙන්න මේ කොළ පාට බටන් එකක් තියෙනවා. කොළ පාට පොඩි මාක් එකක් තියෙනවා. මේ මාක් එකෙන් අපිට දැන් තියෙන නිවුස් එක මොකද්ද? මේ වෙලාවේ ඉස්සරහට එන්න තියෙන නිවුස් එක මොකද්ද කියන එක පැහැදිලි වෙනවනේ. ඒ කියන්නේ දැන් තියෙනවා GBP වල CPI නිවුස් එක. හරිද? වැදගත් නිවුස් එකක් විතර. ඒතර මේ විදිහට තමයි. ඒතර ඔයාලට අද පේනවා අද විශේෂ නිවුස් එකක් තියෙනවා රෑ 11:00ට ලංකාව වෙලාවෙන්. මේක නම් ඔටෝමැටිකලි ලංකාව වෙලාවට අප්ඩේට් වෙලා තියෙන්නේ. ඒ නිසා හදන්න දෙයක් නැහැ. 11:00ට ලංකාව වෙලාවෙන් ඒ කියන්නේ රෑ 11:00ට අපිට තියෙනවා FOMC කියන වැදගත්ම නිවුස් එක. හරිද? ඒතකොට නිවුස් බලන්න Forex Factory එකත් ලේසි. ඒතකොට මේ ෆන්ඩමෙන්ටල් ට්‍රේඩ් කරන අයට හැබැයි මේ Forex Factory එක එච්චර ගැලපෙන්නේ නැහැ. මේක අපි හැම වෙලේම බලන්නේ අපි ඩේ ට්‍රේඩින් කරන අය විදිහට මෙන්න මේ රතු පාට බටන් එක වැටලා තියෙන නිවුස් වලදී අපි ට්‍රේඩ් කරන්නේ නැහැ. ඩේ ට්‍රේඩර්ස්ලා විදිහට මේ රතු පාට බටන් එක තියෙන වෙලාවට ඒ තියෙන නිවුස් වලදී අපි ට්‍රේඩ් කරන්නේ නැහැ. ඒ වෙලාවට වැරදිලා ට්‍රේඩ් එකක් එක්සිකියුට් වෙලා තිබුණොත් අපි ඒක ගොඩක් වෙලාවට ගොඩක් එන්ට්‍රි පොයින්ට් එක ළඟ නම් එක තියෙන්නේ. අනිවාර්යෙන් අපි ඒක බ්‍රේක් ඉවන් කරන එක කරලා තියෙනවා. හරිද? නිවුස් එකදී රිස්ක් එකක් ගන්න අවශ්‍ය නැති නිසා. ඊට අමතරව විශේෂයෙන් කියන්න ඕනේ ඔයගොල්ලෝ මොනවාද ෆන්ඩඩ් accounts පාවිච්චි කරන අය ඉන්නවා නම් ෆන්ඩඩ් accounts වලදී විශේෂයෙන්ම myforex fund වලදී නිවුස් ඔය 3 bull නිවුස් එකක් මේ නැත්නම් මේ red වලින් හැදලා තියෙන නිවුස් එකක් වෙලාවට මාකට් එකේ පොඩ්ඩක් ස්ලිපේජ් එක වැඩි. ඒගොල්ලෝ මොකද මොටිවේට් කරන්නේ නැහැ නිවුස් තියෙන වෙලාවට ඔයගොල්ලන් ට්‍රේඩ් කරන්න කියන එක. ඒ නිසා පුළුවන් තරම් ෆන්ඩඩ් accounts කරනවා නම් ඔයගොල්ලෝ නිවුස් ටයිම් එකේ ට්‍රේඩ් කරන්න යන්න එපා කියන එක තමයි මගේ දෙන්න තියෙන ඇඩ්වයිස් එක. ඔයගොල්ලෝ දැන් ඒතර කාට හරි ප්‍රශ්නයක් එන්න පුළුවන් මේ ස්විං ට්‍රේඩර් කෙනෙක් කරනවා නම් ෆන්ඩඩ් account එකක් ගැටලුවක් එනවනේ. ඒතර ඒකට තමයි FTM වල නම් විශේෂයෙන්ම ස්විං ට්‍රේඩින් වලට වෙනම account එකක් තියෙනවා. එතකොට ඒගොල්ලන්ට නිවුස් වල බලපෑම අදාළ වෙන්නේ නැහැ. හරි. එතකොට Forex Factory එකෙන් බලන්න පුළුවන් ලේසියම. ඊට අමතරව myFX book එකෙනුත් බලන්න පුළුවන්. අපි ඒකත් බැලුවොත් බලන්න මම ඒක දාගෙන තියෙන්නේ myFX book එක කියන එකේ ගිහිල්ලා ඔයාලට පුළුවන් ඒකේ තියෙන නිවුස් වෙබ්සයිට් එකෙන් බලාගෙන යන්න. හරිද? නිවුස් බලාගෙන යන්න පුළුවන්. ඉකනොමික් කැලෙන්ඩර් එකට ගියාම ඕනම එකේ දැන් අපි කතා කරපු තුනේම ඉකනොමික් කැලෙන්ඩර් එකේ නිවුස් බලාගෙන යෑමේ හැකියාව තියෙනවා. මේකෙත් ලංකාව වෙලාවටමයි ඇඩ්ජස්ට් කරලා තියෙන්නේ. එතකොට investing.com එක තමයි හොඳ ඔයගලන්ට හොඳ ඩිස්ක්‍රිප්ෂන් එකක් සහිතව නිවුස් එක හම්බ වෙන්නේ. එතකොට ඒක ෆන්ඩමෙන්ටල් ට්‍රේඩ් කරන අයට ගොඩක් වැදගත් වෙනවා. ඒතර අපි මේකෙදි මේන්ලි කතා කරන්නේ ওই ටික. ඒතර ඊළඟ වැදගත් කාරණා මේකෙත් මතක් කරන්න ඕනේ මෙන්න මේ ටික. සාමාන්‍යයෙන් අපි Forex trade කියන්නේ ෆන්ඩමෙන්ටල් විතරක් ට්‍රේඩ් කරන්නේ නැති නිසා ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් ටෙක්නිකල් වලට තමයි බර. ටෙක්නිකල් වලින් ට්‍රේඩ් කරන අය විදිහට විශේෂ නිවුස් තුනක් තියෙනවා. ඕගොල්ලෝ ඒ දාට ට්‍රේඩ් කරන්න යන්න එපා. ඒ මොහොතේ ඒ ටයිම් වලදී ට්‍රේඩ් කරන්න යන්න එපා. හරිද? මතක තියාගන්න විශේෂ නිවුස් තුනක් තියෙනවා. පළවෙනි නිවුස් එක තමයි NFE. මේක හොඳට අහලා ඇති. ඔයගොල්ලෝ මගේ Telegram channel වලට join වෙලා නැත්නම් ඒ join වෙන්න. අපි ඒ වගේ අප්ඩේට් දෙනවා. හරිද? NFE කියන නිවුස් එක non farm payroll කියලා කියන්නේ. ඒකට මේ නිවුස් එක තියෙන්නේ සාමාන්‍යයෙන් හැම
මාසෙකම පළවෙනි සතියේ සිකුරාදා දවසට තමයි තියෙන්නේ සාමාන්‍ය ලංකාවේ ලාවට 6ට විතර. ඒතර මේ නිවුස් එක ටයිම් එකට ඔයගලන්ට මාකට් එකේ ලොකු මූව්මන්ට් බලන්න පුළුවන්. හරිද? ගොඩක් වෙලාවට ගෝල්ඩ් වල, එතකොට යුරෝ USD, GBP USD වගේ ඒ වගේ මේන් පෙයාර්ස් වල ලොකු මූව්ස් බලන්න පුළුවන්. පිප් සමහරට ගෝල්ඩ් වල එහෙම පිප් 100 150 200 අතර යන්නත් පුළුවන්. ඒතකොට මේ ටයිම් එකට ඔයගොල්ලෝ ඩේ ට්‍රේඩින් පොඩි ටයිම් ෆ්‍රේම් වල ට්‍රේඩ් කරනවා නම් ටිකක් ඒකෙන් වැළකීලා ඉන්න එක හොඳයි. ඔයගොල්ලන්ට ඒක ටිකක් රිස්ක් එක දරා ගන්න අමාරු නම් සහ ඔයගොල්ලෝ අර කලින් කිව්වා වගේ ෆන්ඩඩ් accounts වල ට්‍රේඩ් කරනවා නම් ගොඩක් NFE කියන එක ස්කිප් කරලා ට්‍රේඩ් කරන්න. හරිද? ඊළඟ එක තමයි එතකොට NFE තියෙන දවස අපි හැමෝම දන්න දවසක්. එතකොට එක කන්ෆර්ම් දවසක් මොකද්ද? හැම මාසෙකම පළවෙනි සතියේ සිකුරාදාට තමයි හවස 6ට තමයි මේ නිවුස් එක එන්නේ. එදාට ඉතින් ඔයගලන්ට උදේවරුේ දවල්වරුේ නැත්නම් ලන්ඩන් ස්ටේෂන් එකේ ඔයගලන්ට ට්‍රේඩ් කරන්න පුළුවන්. නිව්යෝර්ක් එක ආරම්භයේදී එන මේ නිවුස් එක පොඩ්ඩක් ස්කිප් කරන්න. හරි. ඊළඟ කාරණාව තමයි අපි සාමාන්‍යයෙන් මෙන්න මේ නිවුස් එක අද තියෙන නිවුස් එකක් අදත් තියෙන එක FOMC කියන නිවුස් එක. මේ අපි කතා කරන මේ නිවුස් 3 බුල් නිවුස් FOMC කියන මෙන්න මේ නිවුස් එකට අපි ට්‍රේඩ් කරන්නේ නැහැ. හරිද? ඒක අද රෑ 11 මාට ඔයගොල්ලන් දකින්න ඇති. අද ඒක මොනවාද ඇනලයිස් කරලා තියෙන්නේ 11 මාට. එතකොට FOMC කියන නිවුස් එක වෙලාවටත් අපි මාකට් එකේ ට්‍රේඩ් කරන්න යන්නේ නැහැ. ඒතර මේකත් ගොඩක් වැදගත් නිවුස් එකක්. ඔය FOMC කියන නිවුස් එකත් සාමාන්‍ය එකේ අපි ඔයගොල්ලෝ දන්නවා ඉතින් FOMC කියලා Google එකේ සර්ච් කරත් මෙන්න මේක කියනවා Federal Open Market Committee කියන මේක US වල නිකුත් කරන නිවුස් එකක්. ඒතර මේකදී මාකට් එකේ ලොකු මූවමන්ට් බලා ගන්න පුළුවන් මේන් පෙයාර්ස් වල. හරිද? ඒතර ඒක ස්කිප් කරන්න ඕනේ. ඒකේ දවස නිශ්චිත නැහැ. ඒතර ඔයාලට කලින් ඒක ගැන හොයන්න නම් ඔයාලට පුළුවන් මේ ඉකොනොමික් කැලෙන්ඩර් එකට ගිහිල්ලා කලින් දවස්වල ඉස්සරහට බලන්න පුළුවන්. එතකොට නිවුස් තියෙන්නේ කොයි වෙලාවටද කියලා FOMC ඉන්නේ කවද්ද කියලා බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඩේලි ඔයගොල්ලෝ නිවුස් බලනවා නම් තමයි වටින්නේ. ඊළඟ නිවුස් එක මේන් නිවුස් එක තමයි CPI. මේක ගොඩක් වැදගත් නිවුස් එකක්. Consumer Price Index කියන එක තමයි මේකේ තේරුම. CPI Consumer Price Index කියන නිවුස් එක. ඒතර මේක කරන්සි පෑගෙන් පෑයකට එනවා. ඒ කියන්නේ USD වලට CPI එකක් තියෙනවා. දැන් අද මේ මොහොතේ යනවා GBP වලට CPI එකක් නේ. ඒතර ඒ වගේ කරන්සි එකෙන් කරන්සි එකට CPI Consumer Price Index කියන එක එනවා. එතකොට ඒකේ බලපෑමක් අනිවාර්යෙන් තියෙනවා. ඒ නිසා CPI වෙලාවට ඒ අදාළ කරන්සි එකේ පෙයායක ට්‍රේඩ් කරන්න යන්න එපා. හරිද? ඒවා ට්‍රේඩ් කරන්න යන්න එපා. මම මේ කියන්නේ ෆන්ඩමෙන්ටල් ට්‍රේඩ් කරන අය නෙමෙයි. ෆන්ඩමෙන්ටල් ට්‍රේඩ් කරන්නේ ඒගොල්ලෝ මේ නිවුස් එක වෙලාවට ට්‍රේඩ් එකක් ගන්න එකනේ. ඒතර අපි ෆන්ඩමෙන්ටල් නෙමෙයි ට්‍රේඩ් කරන්නේ. අපි ට්‍රේඩ් කරන්නේ ටෙක්නිකල්. එහෙනම් ටෙක්නිකල් ට්‍රේඩ් කරන කෙනෙක් විදිහට ඕගොල්ලෝ මෙන්න මේ මේන් නිවුස් තුන ඕගොල්ලෝ අවොයිඩ් කරන්න ඕනේ. හරිද? ඕගොල්ලෝ සේෆ් වෙන්න ඕනේ. මොකද විශේෂයෙන් මම ටාගට් කරන්නේ ඔයගොල්ලෝ දන්නවා ෆන්ඩඩ් accounts. ඒතර ෆන්ඩඩ් accounts වල විශේෂයෙන් microforex fund වල මේ ට්‍රිබල් නිවුස් වෙලාවට ටිකක් ස්ලිපේජ් එක වැඩි. එතකොට ඔයගොල්ලන්ගේ ට්‍රේඩ් එකක් loss වෙන්න තියෙන chance එක වැඩි. සමහර වෙලාවට account එක blow වෙන්න උනත් පුළුවන්. හරිද? ඒතර මේ නිවුස් එකක් වෙලාවට ට්‍රේඩ් එකක් දාලා සල්ලි හොයන එක නැත්නම් ඔයගොල්ලෝ මොන හරි earn කරන එක මහ ලොකු වැඩක් වැඩක් නෙමෙයි. ඒ නිසා මතක තියාගන්න නිවුස් එකට හරියට වැදුනොත් ට්‍රේඩ් එකක් හොඳට ප්‍රොෆිට් වෙන ඒ වගේ තමයි නිවුස් එක වැරදිට වුණත් එහෙම අනිවාර්යෙන් මුළු account එකම නැති වෙන අය තමයි ඉන්නේ. ඒ නිසා හරි පරිස්සමෙන් නිවුස් ට්‍රේඩ් කරන අයට. එතකොට මේක සාමාන්‍යයෙන් මම දෙන්න තියෙන ඔයගලන්ට උපදේශය තමයි සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ඩේ ට්‍රේඩර් කෙනෙක් නම් හැමදාම මාකට් එකට එනකොට මුලින්ම ඔයගලන්ගේ නිවුස් බලන්න, එදාට තියෙන නිවුස් බලලා අප්ඩේට් වෙන්න 3 බුල් තියෙන නිවුස් ට්‍රේඩ් ටයිම් එකේදී ලන්ඩන් හරි නිව්යෝර්ක් හරි ඔයගොල්ලෝ ට්‍රේඩ් කරන ඒ සෙෂන්ස් වලදී ඒවා ස්කිප් කරන්න. ඊළඟට ඔයගොල්ලන් දැන් බලන්න හෙට තියෙන නිවුස් පවා මේකෙන් බලන්න පුළුවන්. දැන් ලබන මාසේ තියෙන නිවුස් එකක් වුණත් දැන් මේ next week බලන්න next month මේ හැමදේම තියෙනවා next month බලන්න. ඒතර මේ ෆන්ඩමෙන්ටල් ට්‍රේඩ් කරනවට වඩා ඔයගොල්ලන් බලන්න ටෙක්නිකල් තමයි වැඩිපුරම සපෝට් එක තියෙන්නේ. සාමාන්‍යයෙන් මේ විදිහට ඊළඟ මාසේ තියෙන නිවුස් පවා අපිට කලින් බලන්න පුළුවන්. හරිද? ඒ කලින් බලන්න පුළුවන් මේ ඊළඟ මාසේ බලන්න මේ අප්‍රේල් 3 වෙනිදාට රෑ 7:00 තියෙනවා ට්‍රිබල් නිවුස් එකක් USD වලට බලපාන ට්‍රිබල් නිවුස් එකක් තියෙනවා. ඒතර අපිට කලින් තියෙන නිවුස් පවා මේ එන්න තියෙන නිවුස් පවා මේකෙන් බලන්න පුළුවන්. මොකද අපි ඒවට කියන්නේ කැලෙන්ඩර් නිවුස් කියලා. කැලෙන්ඩර් නිවුස් අපිට කලින් බලන්න පුළුවන්. හරිද? ඒතර ඒ ටික මතක තියාගන්න. Forex වල වැදගත්ම දෙයක් නිවුස් වලදී ට්‍රේඩ් එකක් වා ගන්නවද නොගන්නවද කියන එක හරියට ප්ලෑන් කරගන්න සහ ඒ ටික වැඩ ටික කරගන්න. Telegram channel වලට join වෙච්ච නැති අය ඉන්නවනම් join වෙන්න අපේ mentorship program එක තියෙනවා. ඊට අමතරව ෆන්ඩඩ් ට්‍රේඩර් කෙනෙක් වෙන්න
සිග්නල් ප්‍රෝග්‍රෑම් එක තියෙනවා. ඒවට සම්බන්ධ වෙන්න පුළුවන්.